Hello guys, ඔන්න අද ඇවිල්ලා තියෙන්නේ අපිට හෙට එන්න තියෙන සුපිරිම සුපිරි මිස්ට්‍රි ෂොප් එක සහ වැලන්ටයින් එකත් එක්ක අපිට හම්බෙන්න තියෙන අනිත් දේවල් ගැන වීඩියෝ එකක්. අපි දැන් යන් ගරින් අපිට මොනවද වැලන්ටයින් එකත් එක්ක දෙන්නේ කියලා බලන්න. ඔන්න මං අද මුලින්ම තෝරගත්තේ මෙන්න මේ ෆේඩඩ් වීල් ඉවෙන්ට් එක. අපිට එන්න තියෙනවා වින්චෙස්ටර් එකට ස්කින් එකක්. මේ ගන් එකේ ආමර් පෙනට්‍රේෂන් එකක් තියෙනවා, ඇකියුරසි ඩබල් සහ රේන්ජ් එකක් අඩු කරලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ගන් ස්කින් එක තියෙන්නේ. අපි යන් ඒකෙම තියෙන බැක් පැක් එක බලන්න. ඒක නම් ලස්සනට ඩිසයින් කරලා තියෙන බැක් පැක් එක. ටෝකන් ජාතියක් තියෙනවා, ඒක නම් මොනවද කියලා දන්නේ නෑ. මේ ෆේඩඩ් වීල් එක ඔයා ගන්න ආසාවෙන් ඉන්නවා නම් ඩයමන්ඩ් 1600ක් රෙඩි කරලා තියාගන්න. මේක කන්ෆර්ම් ඩේට් එක ආවට පස්සේ මං ඔයාලට කියන්නම්. ඊට පස්සේ මං තෝරගත්තේ මෙන්න මේ විදිහට සුපිරිම සුපිරි රින්ග් ඉවෙන්ට් එකක් එන්න තියෙනවා බන්ඩල් හතරක් එක්ක. ගිය පාර වැලන්ටයින් එකට ආපු බන්ඩල් දෙකම සහ තවත් බන්ඩල් දෙකක් මේකට ඇඩ් වෙලා තියෙනවා. මේක එන්න තියෙන guys universal token ring event එකට මේ බන්ඩල් හතරම ගන්නවා නම් ඩයමන්ඩ් 4500ක් රෙඩි කරලා තියාගන්න. මෙන්න මේ ටික තමයි ගයිස් අපිට වැලන්ටයින් එකත් එක්ක එන්න තියෙන රින්ග් ඉවෙන්ට් සහ ෆේඩඩ් වීල් ටික. අපි දැන් යමු අපිට අලුතෙන්ම එන්න තියෙන වෙබ් ඉවෙන්ට් එකක් බලන්න. මේ ඉවෙන්ට් එකේ නම විදිහට සඳහන් වෙලා තියෙන්නේ වැලන්ටයින් විෂ් කියලා. මුලින්ම මේක ස්පින් කරන හැටි සහ මේකේ නීති රීති ටික අපිට බලා ගන්න පුළුවන්. අපි යන් දැන් මේකෙන් හම්බෙන දේවල් ටික බලන්න. මෙන්න මේ විදිහට හැමෝම ආස රෝස මල දෙන ඉමෝට් එක, flower of love කියන ඉමෝට් එක මේකට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේ prince pink bundle එක සහ princess pink bundle කියන දෙක ඇඩ් වෙලා තියෙනවා මේකට. ඒ දෙකම ලස්සනට ඩිසයින් කරලා තියෙන බන්ඩල් දෙකක්. ඒත් එක්කම තමයි මෙන්න මේ power of love කියන වෝල් එක මේකට ඇඩ් වෙලා තියෙනවා. මේක ප්‍රයිස් පූල් එක පැත්තට ගියාම කටාන එකක්, පෙට් ස්කින්, ඇඳුම්, ඇවටාර්, බැනර් වගේ දේවල් ඇඩ් වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහාට ගියාම මේකේ නෝමල් ප්‍රයිස් විදියට තියෙන දේවල් ටිකත් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට තමයි වෙබ් ඉවෙන්ට් එක ඩිසයින් වෙලා තියෙන්නේ. ඒකේ තියෙන දේවල් ගන්න ආසාවෙන් ඉන්න අය ඩයමන්ඩ් ටික රෙඩි කරන් තියාගන්න. අපි දැන් යමු අපිට හෙට එන්න තියෙන සුපිරිම සුපිරි මිස්ට්‍රි ෂොප් එක බලන්න. මෙන්න මේ විදිහට අපිට මිස්ට්‍රි ෂොප් එකේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ලක් එක 89ක් ආපු මේ මිස්ට්‍රි ෂොප් එකේ බන්ඩල් එක අපිට ඩයමන්ඩ් 164කට බලා ගන්න පුළුවන්. අපි මුලින්ම යමු මේකේ තියෙන ගන් එකේ ඇබිලිටි එක කොහොමද කියලා බලන්න. ගන් ස්කින් එක තියෙන්නේ G18 කියන පොඩි පිස්ටල් එකට. මේකේ ඇකියුරසි එකක්, මැගසින් ඩබල් සහ මූව්මන්ට් ස්පීඩ් එකක් අඩු කරලා තියෙනවා. අපි දැන් යන් ගරීනා අපිට වැලන්ටයින් එකත් එක්ක දීලා තියෙන ප්‍රධාන ෆීමේල් බන්ඩල් එක බලන්න. මෙන්න මේ විදිහට අපිට ෆීමේල් බන්ඩල් එක බලා ගන්න පුළුවන්. ඒක ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ලස්සන ඇනිමේෂන් එකකුත් තියෙනවා ඒකට. ඊට පස්සේ අපිට ප්‍රධාන මේල් බන්ඩල් එක බලා ගන්න පුළුවන් විදිහට ඒකටත් ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ලස්සන ඇනිමේෂන් එකකුත් එක්ක. මිස්ට්‍රි ෂොප් එකේ පල්ලෙහාට ගියාම අපිට මේ වගේ බලා ගන්න පුළුවන් සුකුනා වවුසර් 10ක් තියෙනවා. වෝල් එකක් බැක් පැක් එකක් වගේ සහ තව සුපිරිම ඉමෝට් එකක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන් ෆ්ලවර් සැලියුට් කියලා එකත් ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. මේ ඔක්කොම දේවල් ගයිස් ඔයාලට අද රෑ එකහමාරෙන් පස්සේ එන මිස්ට්‍රි ෂොප් එකෙන් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ අප්කමින් ඉවෙන්ට් ගැන ඉවෙන්ට් ස්පින් කරන වීඩියෝ ගැන බලන්න ආසයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං දිගටම මේ වගේ වීඩියෝස් අරන් එනවා ඉස්සරහට අප්කමින් ඉවෙන්ට් ගැන එහෙම. එහෙනම් අපි යන් ඊළඟ ඉවෙන්ට් එක බලන්න. ඊට පස්සේ ගයිස් මං තෝරගත්තේ අපිට එන්න තියෙන ඉමෝට් රොයල් එකක්. මේකෙන් අපිට ඉමෝට් හතරක් එන්න තියෙනවා. අලුතෙන්ම ඩිසයින් කරලා තියෙන මේ ඉමෝට් එක. මේකේ නම නම් තියෙන්නේ හાર્ට් ඇටැක් කියලා. ඒක ලස්සන ඩිසයින් කරලා තියෙනවා. ඒ වගේම පරණ වැලන්ටයින් වලට ආපු ඉමෝට් සෙට් එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ අලුත් ඉමෝට් එක ඩුවෝ ඉමෝට් එකක්. ඔයාලට පාර්ට්නර් එක්ක දාන්න පුළුවන්. අනිත් ඉමෝට් දෙකකුත් ඩුවෝ ඉමෝට් දෙකක් එක්ක ඔක්කොම එතකොට ඩුවෝ ඉමෝට් තුනක් අපිට බලා ගන්න පුළුවන්. සහ මේ රෝස මලක පෙති කඩන ඉමෝට් එක මේකේ තියෙනවා. ඒකත් කලින් අපිට දීපු ඉමෝට් එකක් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒක ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. ඒක මට මතක හැටියට කලින් පාර වැලන්ටයින් ඩේ ආවේ. මේ ඉමෝට් හතරම ඔයාලට ගන්න පුළුවන්. මේකේ කන්ෆර්ම් ඩේට් එක දැනගත්තාන් පස්සේ මං ඔයාලට ඒක අනිවාර්යෙන්ම අරගෙන එන්නම්. අපි දැන් යන් අපිට සුපිරිම ඩිස්කවුන්ට් ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. ඩිස්කවුන්ට් ඉවෙන්ට් එකක් කිව්වේ මේක අපිට ඉමෝට් සහ ගොඩක් දේවල් අපිට 50%ක ඩිස්කවුන්ට් එකක් එක අඩුවට ගන්න පුළුවන්.. මේක සුපිරිම වාසියක් වෙයි හැමෝටම ඉමෝට් නැති යාළුවන්ට. මෙතන බලා ගන්න පුළුවන් කැරක්ටර් වගේම ඇඳුම්, ඉමෝට්, කලිසම්, කොණ්ඩ වගේ දේවල් අපිට 50%ක් අඩුවෙන් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතනට ඇඩ් වෙලා තියෙන ඉමෝට් සෙට් එක. මේ ටික නම් අපේ සර්වර් එකට එද්දි වෙනස් වෙන්න පුළුවන්. මොකද මේ වගේ සුපිරි ඉමෝට් අපිට ෆ්‍රී දෙන්නේ නැහැ. මෙතන තියෙන මේ හාට් ඉමෝට් එක නම් කොහොමත්ම මේකට එන්නේ නැහැ. අර මං කලින් කියපු වෙබ් ඉවෙන්ට් එකට එන්න අවස්ථාවක් තියෙනවා. හැබැයි ඒකත් වෙනස් වෙන්නත් පුළුවන්. මෙතන අපිට ලොල් ඉමෝට් එකත් බලා ගන්න පුළුවන්. මේකත් කොහොමත්ම එන්නේ නැහැ. මෙන්න මේ විදිහට තමයි ඉතින් අපේ ස්ටෝර් එක වෙනස් වෙන ඩිස්කවුන්ට් එකත් එක්ක. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට බැක්පැක් වලත් ඩිස්කවුන්ට් තියෙනවා. මේකේ ගොඩක් දේවල් අපිට අඩුවට ගන්න පුළුවන් වෙයි. හරි, දැන් මං ඔයාලට පෙන්වන්න යන්නේ ගරීනා වැලන්ටයින් එකත් එක්ක අපිට ෆ්‍රී දීලා තියෙන සුපිරිම සුපිරි අයිටම් ටික බලන්න. මං මුලින්ම තෝරගත්තේ මෙන්න මේ ලූට් බොක්ස් එක. මේක අපිට 17 වෙනිදා සහ 18 වෙනිදා ලොග් වෙලා තමයි ගන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්නට පුළුවන් සුපිරිම සුපිරි මාස්ක් එකක් මෙන්න මේ විදිහට දීලා තියෙනවා. මේක ගන්න නම් මිෂන් එක විදිහට තියෙන්නේ බූයා 10ක් ගහන්න. 10 අපිට මේ මාස්ක් එක ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙහෙම AK එකක් අපිට බලා ගන්න පුළුවන්. AWM එකක් මෙන්න මේ විදිහට ලස්සන ඩිසයින් කරපු කොණ්ඩයක් අපිට බලා ගන්න පුළුවන්. මේල් ෆීමේල් දෙගොල්ලන්ටම ලස්සනට ඩිසයින් කරලා තියෙන කොණ්ඩ සෙට් එකක් තියෙනවා. මේකෙදි අපිට කොණ්ඩයක් සපත්තු දෙකක් ඇවටාර් එකක් වගේ බලා ගන්න පුළුවන් සහ මෙන්න මේ බෑක් පැක් එකයි වෝල් එකයි අපිට ෆ්‍රී හම්බ වෙනවා. ඊට පස්සේ අපි යමු මෙන්න මේ ඉවෙන්ට් එකට. මේකෙදි අපිට යුනිවර්සල් වවුචර්ස් තුනක් හම්බ වෙනවා සහ මෙන්න මේ ස්කයි බෝඩ් එක හම්බ වෙනවා. ඔන්න ඔය ටික තමයි ඉතින් අද මං වීඩියෝ එකෙන් ගෙනාවේ. මේ වගේ අප්කමින් වීඩියෝස් මං දිගටම අරන් එනවා. මම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. සහ ඔයාලට දැනගන්න තියෙන දේවල් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාලා කියන්න. එහෙනම් මං ගිහින් එන්නම්. හැමෝටම ජය වේවා. Phenomenon.